පුවත් ලදසනින් ගෙන එන අපගේ YouTube channel ඔබ සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් ලැබුණු තවත් උණුසුම් පුවතක්. ලබන සතුදා සිට දිවයිනේ සියලු පාසල්වල පළමු ශ්‍රේණියේ සිට 13 වන ශ්‍රේණිය දක්වා අධ්‍යාපන කටයුතු සාමාන්‍ය ක්‍රමවේද යටතේ පවත්වාගෙන යාමට සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂක ජෙනරාල් වෛද්‍ය අසීල ගුණවර්ධන විසින් අධ්‍යාපන ලේකම්වරයා වෙත උපදෙස් ලබා දී තිබෙනවා. දිවයින පුරා පැතිරගේ COVID-19 වසංගත තත්ත්වයේ හේතුවෙන් මෙතෙක් පාසල් පැවැත්ුණේ COVID-19 නව සාමාන්‍යකරණ තත්ත්වය යටතේදීය. ඒ අනුව පන්ති කාමරවල පහසුකම් ලබා දිය යුතු ශිෂ්‍ය ශිෂ්‍යාවන් සම්බන්ධයෙන් සීමාවන් පැනවී තිබුණා. මේ හේතුවෙන් සිසු දැරිදැරියන් විශාල සංඛ්‍යාවක් අධ්‍යාපනය ලබන බොහෝ පාසල් පවත්වනු ලැබුවේ කණ්ඩායම් ක්‍රමයටයි. නව තත්ත්වයන් යටතේ ලබන සඳුදා සිට එම සියලු සීමාවන් අහෝසි වනු ඇත. මෙවැනි උණුසුම් පුවත් ලදසනින් දැන ගැනීමට අපගේ YouTube channel subscribe කර බෙල් අයිකනය ක්‍රියාත්මක කරන්න.